ස්ටුඩන්ට්ස් අද දවසේ අපි කතා කරනවා IELTS එක්සමිනේෂන් අදාළව අප්‍රේල් මාසේ අවසාන සති දෙක තුල IELTS එක්සමිනේෂන් ආවෝ listening reading writing සහ speaking questions මොනවද කියන එක. ඒතර විශේෂයෙන්ම writing සහ speaking වලට අදාළ මම date එකත් එක්ක කියලා questions මොනවද කියලා කියනවා. listening සහ reading වලට අදාළ මොන වගේ question types ද ආවේ කියලා කියන. ඉතින් මේ දේවල් බලන්න විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තමයි මේ දවස්වල. ඇත්තටම IELTS කරන ස්ටුඩන්ට්ස් වලට good news එකක් ඒ තමයි අප්‍රේල් මාසේ මේ වෙනකොට ස්පීකින් වලට අදාළව ආපු cue card questions මේ මෑත කාලේ මට හම්බෙච්ච බොහොම සරලම questions. They are very very simple things. එකම question එක නැවත නැවත repeat වුණා සෑහෙන ප්‍රමාණයක්. ඉතින් ඒ නිසා ඉතින් මේ දැන් කියලා දෙන්න යන කොටස් ටික ගැන හොඳ අවධානයක් යොමු ගන්න. ඔයාලට අවශ්‍ය වෙනකොට වීඩියෝ එක ඔෆ් කරලා ඒ ටික ස්ටඩි කරන්න ඕන ස්ක්‍රීන්ෂොට්ස් පවා ගහ ගන්න පුළුවන්. හරි එහෙනම් ස්පීකින් වලට අදාළව cue card එකක් දැන් චුට්ටක් බලමු. මේ ස්ක්‍රීන් එකේ අපි ඔයාලට පහසු වෙන්නේ අදාළ question එක දානවා. අවශ්‍ය වෙලාවට නවත්තලා පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ස්ක්‍රීන්ෂොට් එකක් හරි ගන්නත් පුළුවන්. Describe a time when you gave advice to someone. ඔයා තව කෙනෙකුට ඇඩ්වයිස් කරපු අවස්ථාවක් අහන්නේ නේ. ඉතින් මේකට අදාළව ඔයාගෙන් අපි කියනවා පොයින්ට්ස් 4ක් අහලා තිනවා. ඒ සම්බන්ධව උත්තර දෙන්න ඕනේ. ඒතර මතක දෙන්න ස්ටුඩන්ට්ස් අනිවාර්යයෙන්ම ඔයා ඉස්සරම දැනගෙන තියෙන්නේ ඔයාට අවශ්‍ය වෙන බෑන්ඩ් ස්කෝර් එක කියලා ස්පීකින් වල කියන. ඒකට අනුකූලව තමයි ඔයාගේ performance ගන්න එක වෙනස් වෙන්නේ. දැන් උදාහරණයක් විදිහට 5 බෑන්ඩ් ස්කෝර් එක 6 and 7 ගත්තාම ආකාර තුනකනේ perform කරන්න තියෙන්නේ. ඒ නිසා තමුන්ට අවශ්‍ය බෑන්ඩ් ස්කෝර් එක අඳුර ගන්න ඒ අනුව perform කරන්න try කරන්න. මොකද්ද මේක දැනගන්න ඕනේ? අනිවාර්යයෙන්ම IELTS ස්පීකින් වල බෑන්ඩ් descriptors කියන එක හොඳ අවබෝධයෙන් read කරන්න ඕනේ. ඔයාට එක ටිකක් තේරෙන්නේ නැහැ වගේ නම් ඔයාට උනන් එක කොපි කරලා ඉවරලා ChatGPT වගේ AI එකට දාලා පොඩ්ඩක් අධ්‍යයනය කරන්න පුළුවන්. මොකද ඉතාමත් වැදගත්. ස්පීකින් වලට අදාළව ඔයාට ඕන බෑන්ඩ් ස්කෝර් එක ගන්න ඔයා කතා කරන්න ඕනේ කොහොමද කියලා දැනගන්න එක. දැන් මේ question එක ගත්තාම දැන් අපි හිතමු සාමාන්‍යයෙන් 6.57 වගේ ස්කෝර් එකකට යනවා නම් මොනවද තියෙන්න ඕනේ? පළවෙනිම දේ තමයි ස්ටුඩන්ට්ස් අහගන්න හොඳ ෆ්ලුවන්සි එකක් තියෙන්න ඕනේ. ඊළඟට හඬ උස් පහත් කරලා කතා කරන ඉන්ටෝනේෂන් එක තියෙන්න ඕනේ. linking words වා කීපයක් use කරන්න ඕනේ. ඊළඟ කාරණා තමයි complex sentences භාවිතා කරලා තියෙනවා. මෙතන complex sentence කියලා මම අදහස් කරන්නේ if clauses, relative clauses, ඊළඟට conjunctions පාවිච්චි කරලා තියෙන්න පුළුවන්. passive voice use කරන්න පුළුවන්. මෙන්න මේ කාරණා. ඊට අමතරව අපි කියනවා first, second, then, finally ඒ වගේ අර sequence words මේ දේවල් පාවිච්චි කරලා තියෙනවා නම් වඩා හොඳයි. ඒත් එක්කම අපි කතා කරොත් එහෙම ඔයා පුළුවන් තරම් advanced words terms use කරන්න try කරන්න. මෙතනදී advanced words terms කියන්නේ writing පැත්තට අදාළ නෙවෙයි speaking පැත්තට අදාළව. එතනදී idioms මොන හරි terms topic specific words තියෙනවනේ ඒක ගොඩාක් හොඳයි. ඔයාට vocabulary එකට අදාළව ලකුණු වැඩි කරගන්න. මම මේ කාරණා ගොඩක් කිව්වේ marking scheme එක අනුව සාමාන්‍යයෙන් 7+ යනවා නම් මොන වගේද භාවිතා කරන්න ඕනේ කියන එක. ඒ වගේම තමයි පුළුවන් තරම් ඔයා natural speaking එකෙන් කතා කරලා, ඒ කියන්නේ natural speaker කෙනෙක් වගේ කතා කරන්න ඕනේ. එහෙම වුණොත් තමයි ඔයාට ඉහළ බෑන්ඩ් ස්කෝර් එකට යන්න පුළුවන්. හරි. එතකොට දැන් ඉස්සෙල්ලා මම පෙන්නපු cue card question අදාළව task number 3 question එකක් මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් මේක ස්ටඩි කරන්න. මේකෙදි එකක් අවසාන question එක මම පොඩ්ඩක් කියන්න. මොකද ගොඩක් ස්ටුඩන්ට්ස් ලාට දැන් අපේ classes වල එන අයටත් practice එකේ පොඩ්ඩක් මේක අපහසු වුණා යාලට. ඒ තමයි have you ever been praised for helping or advising someone? අහන්නේ මොකද්ද? ඔයාව කවදා හරි අපි කියනවා ප්‍රේස් කරලා තියනවද වර්ණනා කරලා තියනවද වෙන කට්ටියක් විසින් මොකටද අනිත් මිනිස්සුන්ට උදව් කිරීම හෝ ඇඩ්වයිස් කිරීම මත. දැන් ගොඩක් ස්ටුඩන්ට්ස් ලා මේක දැන් තනිකර පැසිව් වොයිස් වලින් යන්නේ. ගොඩක් අයකට මේක අන්ඩර්ස්ටෑන්ඩ් කරගන්න ඇත්තටම බැරි වුණා. ඊළඟට ටාස්ක් 1 questions ගත්තොත් මම නිකමට කියන දැන් හැමදාම අහන question තියෙනවා ටාස්ක් 1 වල home town ඒ වගේ දේවල්. ඊට අමතරව ළමයි මම මේක ලියත් ගත්ත ඇත්තටම. ඊට අමතරව මේ ගිෆ්ට්ස් ගැන සහ ගාඩ්නින් ගැන විශේෂයෙන්ම අහලා තිබුණා. ඕන ගාඩ්නින් කියන එක ටිකක් කාලයකට පස්සේ ආවේ. ගාඩ්නින් ගැනීම ටාස්ක් 1 එකේ අහලා තිබුණා. ඉතින් ඒ ගාඩ්නින් වලට අදාළ question ටික තමයි දැන් අපි මෙන්න මෙතන දාලා තියෙන එක ස්ටඩි කරන්න. ඊළඟ cue card question එක සාකච්ඡා කරන්න ගන්න පොඩි දෙයක් කියන ගොඩක් ස්ටුඩන්ට්ස් ලා අහනවා අපිට සර් කොහොමද මේ recent past questions ගන්න කියලානේ. ඉතින් ඔයාලට කරන්න තියෙන ඔයා exam එක කරන මාසේ ඒ ආපු සියලුම අපිට ලැබෙන සියලුම questions වල ලබා ගන්න අවශ්‍ය නම් ඔයාට කරන්න තියෙන එක දෙය තමයි ඔයාගේ එක්සැමිනේෂන් එක අපේ ඇකඩමි එක හරහා බුක් කරන්න පුළුවන්. මේ සඳහන් කරලා තියෙන WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාන්න පුළුවන් විතරයි තියෙන්නේ. කිසිම අමතර අය කිරීමක් මොනවත්ම කරන්නේ නැහැ. මේක වලට වාසි දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි මේ මාසය තුල ආපු සහ එන සියලුම අපිට හම්බෙන question ඔක්කොම වලට ලැබෙනවා. ඊළඟ තමයි වලට free speaking mock test එකක් හම්බ වෙනවා. ලොකු chance එකක් අපි හරහා exam book කරන්න පුළුවන්. ඊළඟ ගත්තොත් තමයි මේකත් ඕන තරම් ඇතරම repeat වෙලා තියෙන cue card question එකක්.
describe a long journey you have been on. ඔයා ගියපු දිගු ගමනක් ගැන තමයි අහලා තියෙන්නේ. try කරන්න. idioms terms ඒ දේවල් use කරන්න. ඊළඟට වගේ අපි කියනවා grammatical range පැත්ත try කරන්න සහ grammar mistakes කරන්න එපා. ගොඩක් ළමයි මම දැකලා තියෙන mistakes කරන ආකාර කීපයක්. එකක් තමයි අර අපි කියනවා simple present tense එකේදී he go බොහොම සරල දෙයක් නේ he goes වෙන්න එපයි. අන්න ඒ වගේ දේවල් mistake කරනවා. articles miss කරනවා ගොඩක් වෙලාවට. ඊට මතරව it depends මේ ගොඩක් අය use කරන දේ වැඩක් දැන් it depends අපි දැන් කියන්නේ ඒක රඳා පාදන අපි කියන්නේ it depends නේ හරි එක ගොඩක් අය it depend වගේ තමයි use කරන්නේ ඊළඟට මම මොන හරි දෙයකට වැඩිපුර කැමති නම් I prefer to එහෙමනේ use කරන්නේ ගොඩක් කට්ටිය I am prefer හරි ඒ වගේ අනවශ්‍ය විදිහට වැරදි විදිහට use කරනවා මේ නිසා ඒ ගැනත් සැලකිලිමත් වෙන්න ඔයාලා අනේ මොකද නැත්තම් grammar වලට ඔයාලා ලකුණු අඩු වෙන්න පුළුවන්. ඊළඟ ඔන්න ඒ cue card එකට අදාළව task number 3 question ටික මම දැන් screen එකේ දාලා තියෙන එකත් ඔයාලා study කරන්න අනිවාර්යයෙන්ම. ඔන්න අප්‍රේල් මාසේ 23 වෙනිදා ආපු examination එක cue card question එක මම ඒකත් දැන් screen එකේ දානවා අපි. Describe someone who enjoys helping others. කවුරු හරි කෙනෙක්ව විස්තර කරන්න ඕන මොන කෙනෙක්ද? එයා enjoy කරන, එයා රස විඳින මොනවා කරන එකද? අනිත් අයට උදව් කරන එක රස විඳින පුද්ගලෙක් ගැන. ඔයාලට පොඩි ප්‍රධාන දෙයක් කියන්න ඒ තමයි ගොඩාක් ස්ටුඩන්ට්ස්ලා මේ වගේ වෙලාවට එක්කෝ මද එක්කෝ ෆාදර් ගැන කතා කරන එහෙම නැතුව ඊටින් එහාට ගිහිල්ලා ටිකක් අර අලුත් දෙයක් වෙනස් දෙයක් පොඩ්ඩක් කතා කරන්න පුළුවන් නම් හොඳයි මොකද එක්සෑම් එකත් පොඩ්ඩක් වට වින් කරගන්න පුළුවන් මොකද බහුතරයක් ඇත්තටම මේ ෆාදර් මදර් ගැන කතා කරනවා මම කියන්නේ එකකින් ලකුණු අඩු කරනවා කියලා නමුත් ඒක ටිකක් බෝරින් වෙලා තියෙන නිසා පොඩ්ඩක් අලුත් දෙයක් කතා කරොත් මොකද we are human being examine human being කෙනෙක් ඒ නිසා ඔයාලට ඉහළ ලකුණකට යන්න ඒ දේවලුත් හේතු වෙන්න පුළුවන්. දැන් ළමයි අපි කතා කරමු මේ මෑත දවස් ටික කියන්නේ අන්තිම සති දෙක තුල ආපු writing paper එකට අදාළව ආපු questions මොනවද කියන එක. මම ඇත්තටම අද දවස් තෝරගෙන තියෙනවා essays ටිකක් ඔයාලත් එක්ක discuss කරන්න. අපි task 1 selection එකකුත් ඊළඟට ගේන්න හිතන් ඉන්නවා. ඉතින් ඔයාලට අවශ්‍ය නම් writing task 1 කොටස් ටිකක් අවශ්‍ය especially මේ academic students ට අදාළව comment section එකේ comment එකක් දාන්න we need writing task 1 කියලා ඒත් එක්ක අපි ඊටාම ඉක්මනින් මේ වීඩියෝ එකත් ගෙන බලාගෙන ඉන්නවා. එතකොට බලන්න දැන් මේ දවස් ටිකේ ආව questions ගත්තාම agree disagree question ආවා. ඊළඟට discuss both use question ආවා. එකපාරක් දෙපාරක් වගේ ආවා problem solution සහ තවත් එකපාරක් දෙපාරක් වගේ ආවා positive development or negative development questions. වැඩි වශයෙන්ම ආවේ agree disagree question එක තමයි. දැන් මෙතනත් මම select කරන් තියෙනවා මේක ආවේ ඇත්තටම අප්‍රේල් මාසේ 29 වෙනිදා examination එකට. Many governments spend more money on science education than on other subjects because they believe it is important for national development and progress. මොකද කියන්නේ ගොඩක් government විසින් ලොකු මුදලක් වැය කරනවා මේ science විද්‍යාව පැත්ත දියුණු කරන්න science education එක අනිත් subject දියුණු කරනවට වඩා. එයාලා විශ්වාස කරන දේ තමයි මේකෙන් අර ජාතික සංවර්ධනය ඒ වගේම තමයි progress එකේ වර්ධනය ඒ දේවල් ඇති වෙනවා කියන එක. ඉතින් ඔයා කොච්චර දුරකට to what extent do you agree or disagree නහන්නේ. එතන මේ වගේ අවස්ථාවක ඇත්තටම අපිට උත්තර මම ඊට කලින් ඩිස්කස් කරලා තියෙන උත්තර තුන් වාරකට යන්න පුළුවන්. මොනවද? ඔයාට එක්ක පුළුවන් totally agree කියලා යන්න. නැත්තම් totally disagree යන්න පුළුවන්. නැත්තම් partially agree කියලා යන්න පුළුවන්. තවත් තියෙන slightly වගේ තියෙන but එච්චර හිතන්න ඕනේ නැහැ. totally agree, totally disagree, partially agree. දැන් මේ වගේ question එකක් ආවම මොකද්ද format එක? introduction එක body paragraph 1 body paragraph 2 conclusion දැන් ඔය set එකම ගත්තොත් ඕකේ layers 13ක් තියෙන්න ඕනේ introduction එකේ කොටස් 3ක් තියෙනවා ඊළඟට body paragraph වල කොටස් 4ක් තියෙනවා conclusion එකේ කොටස් 2ක් තියෙනවා මේ වගේ දේවල් තියෙනවා එතකොට දැන් අපි හිතමු මේක totally agree කියලා මම ගත්තා කියලා එහෙම වුණොත් ඒකට points දෙකක් ගන්න පළවෙනි body paragraph එකේ පළවෙනි point එක explain කිරීම සහ දෙවෙනි body paragraph එකේ දෙවෙනි point එක explain කිරීම අවශ්‍යයි එතකොට මෙතනදී මතක තියාගන්න දැන් body paragraph එකක් කියවම topic statement එකක් තියෙන්න ඕනේ. ඒක explain කරන්න ඕනේ, example එකක් දෙන්න ඕනේ, concluding statement. මේ වගේ කාරණා වගේක් තියෙනවා ඉතින්. ඔයාලට මේක ගැන කිසිම අදහසක් නැත්නම් ඔයාලට පුළුවන් අපේ course එක join වෙන්න. එහෙම නැත්නම් අපේ writing වලට අදාළ packages ගන්නත් පුළුවන්. අපි WhatsApp number එක දාන්නම් ඒකට අනුව කතා කරන්න. මම කියන්නේ ඔයාලට මොනවද මේ දේවල් දන්නේ නැත්නම්. ඉතින් මේක ලියලා හුරු වෙන වචන 250කට වඩා ඔයා ලියන්න අවශ්‍ය වෙනවා අනිවාර්යයෙන්. තව question එකක් මේක ඇත්තටම බලමු. reasons and solution කියන question type එක ඇවිල්ලා තියෙන්නේ nowadays children have a shorter attention span and find it difficult to concentrate මේ දවස්වල ළමයින්ට තියෙන්නේ shorter attention span ඒ කියන්නේ
මොනවා හරි දෙයක් attention එක අවධානය දීගෙන ඉන්න පුළුවන් කෙටි කාලයක්. හරිද? අර concentration එක හොඳට තියාගෙන ඉන්න අමාරුයි. ඊළඟට අහනවා what are the reasons මොනවද හේතු what solutions මොනවද ගන්න පුළුවන් විසඳුම්. ඉතින් මේ question එක ඔයාලා දන්න ගොඩාක් වෙලාවට ඔයාලා කතා කරන්න පුළුවන් මේ especially අපේ ස්මාර්ට් ෆෝන් එක භාවිතා කිරීම මේ blue light එක සහ මේ social media කියන එක සෑහෙන දෙයක්. ඒක ගැන ගොඩක් කතා කරන්න පුළුවන්. ඒකට ගන්න පුළුවන් solutions කතා කරන්න පුළුවන්. එතකොට මොනවද එන්නේ? format එක අර වගේමයි introduction, body paragraph 1, body paragraph 2, conclusion. හැබැයි දැන් තියෙන ප්‍රශ්න තමයි මෙතන format එක චුට්ටක් වෙනස් වෙන්න මම එකයි select කරගත්තේ. මෙතන අහන්නේ what are the reasons කියලා. what are the solutions එනම් plural වලින් අහන්නේ. එතකොට එක reason එකයි එක solution එකයි දීලා හරියන්නේ නැහැ. එහෙනම් introduction එකේ අපි introduction පස්සේ එන body paragraph එකේදී පළවෙනි body paragraph එකේ ඔයා discuss කරන්න ඕනේ අපි කියනවා සාමාන්‍යයෙන් reasons දෙකක් ඇති ඊට වඩා යන්න ඕන time එකක් නැහැනේ. විනාඩි 4න් කොහොම කරන්න බෑ. reasons දෙකක් body paragraph 1 එකේ body paragraph 2 එකකට ගැලපෙන reason ඒකට ගැලපෙන solutions දෙකක් ගන්න පුළුවන්. හරි. එතකොට අපි body paragraph එකට ගියොත් කොහොමද ලියන්නේ? topic statement එක පළවෙනි කරුණ explain කරනවා, දෙවෙනි කරුණ explain කරනවා, දෙකෙන් ඕනම එකට example එකක් දෙනවා. ඊට පස්සේ concluding statement එක ලියනවා. solution එක ලියන දෙවෙනි body paragraph එකේ ඉස්සරවම topic statement එක ඊට පස්සේ පළවෙනි solution එක explain කරනවා, දෙවෙනි solution එක explain කරනවා. ඒ දෙකෙන් ඕනම එකක් හොඳට ප්‍රමාණවත් එක example එකක් දෙන්න. ඒවත් එක්කම ඔයාලට පුළුවන් conclusion එක ලියන්න. ඒතර සාමාන්‍යයෙන් මම දවසට IELTS වලට අදාළ question 50ක් 60ක් අනිවාර්යෙන් check කරන teacher කෙනෙක් විදිහට මට කියන්න තියෙන්නේ. ගොඩක් වෙලාවට ස්ටුඩන්ට්ස්ලා මේ essay එකක් ලියනකොට මේ format එක ගැන අවබෝධය මදි සහ complex sentence භාවිතා කිරීම ඊළඟට අපි කියනවා advanced vocabulary එක භාවිතා කිරීම අඩුයි 6 වලින් උඩ බෑන්ඩ් ස්කෝර් එකක් ගන්න ඕනයි. ඉතින් මේ නිසා ගොඩාක් කට්ටිය 5.56 වගේ බෑන්ඩ් ස්කෝර් වල රැඳිලා ඉන්න ඉතින් ඒ දේවලුත් ඔයාලා හදාගන්න. තව හොඳ question එකක් කියලා තමයි මේකත් අතරම agree disagree question එකක් අපි discuss කරන තුන්වෙනි question එක screen එකේ බලන්න. Some people believe that subjects such as drama, music and creative writing are more beneficial for a child's development than other school subjects. To what extent do you agree or disagree? මොකද කියන්නේ මේ සමහර මිනිස්සු විශ්වාස කරනවලු drama, music, creative writing වගේ subject ඒවා ගොඩක් වැදගත් කියලා ළමයින්ගේ development එකට අනිත් subject වලට වඩා. ඉතින් මේකත් මහා අලුත් question එකක් නේ අපි discuss කරා. කොටස් 4ක් එන්න ඕනේ introduction, body paragraph 2යි, conclusion එකයි. ඒ විදිහට කරුණු හොඳට හොයලා ලියන්න. ඔයාට ලියාගෙන යනකොට මොන හරි දැන් ලියන්න හොයනකොට කරුණු නැහැ කියලා හිතන දැන් මොකද කරන්නේ? විනාඩි 10ක් හරි 15ක් හරි අරගෙන මොකද කරන්න ඕනේ? අමාරුවෙන් හරි වාගේ ඔළුවට බලෙන් හරි කරුණු දාගෙන කීපයක් ලියන්න. ඊට පස්සේ වට ඕනනම් AI එකට පොඩ්ඩක් question එක දීලා points ටික විතරක් ඉල්ල ගන්න පුළුවන්. අපි ChatGPT එකෙමුකෝ points ටික විතරයි essay එකේම ලියව ගන්න එපා. එතකොට ඔයාලට නිකන් ගන්න පුළුවන් මේ වගේ essay එකක් આવත් මම මේ වගේ point තමයි දන්නේ. මොකද සමහරට වගේ exam එකේ මේ essay එක මෙන්න නොවෙන්න පුළුවන්. මීට සමාන කරුණු ලියන essay එකක් එන්න පුළුවන්. ඒ නිසා points ටික ගන්න. හැබැයි පටන් ගත්ත ගමන් points ගන්න එපා. වගේ මොලේ වෙහසන්න මොලේ වෙහසලා තනියම ස්ටඩි කරන්න බැරිම වුණොත් තමයි අපි යන්නේ මොනවටද ChatGPT වගේ AI method එකකින් කරුණු ඉල්ල ගන්න. ඔන්නේ නම් ඒත් එක්කම general students ට good news එකක් ඔයාලට අදාළව අපි letter එකක් ගෙනල්ලා තිනවා මෙතනදී task 1 එකක් හැබැයි ඒක. බලන්න question එක දිහා. You have noticed that some of the equipment at your local sports center is damaged or not working properly. Write a letter to the manager. Manager letter එකක් ලියන්න තියෙන්නේ නේ. එතකොට බලන්න මේක ඔය ඉස්සරෝම් බලන්න ඕනේ මේක මොන letter එකක්ද? formalද, informalද, semi formalද කියලා. දැන් ඔයාලට තියෙන මේක රාජකාරී ලිපියක් මේක අනිවාර්යෙන් formal letter එකක්. ඒත් එකම තමයි මතක තියාගන්න එයාගේ ඔයාලට points කීපයක් points 3ක් දීලා තියෙනවා. ඔයාගේ letter එක තුන මේ points 3 වෙන වෙනම body paragraph වල explain වෙන්න ඕනේ. එහෙනම් අනිවාර්යෙන් body paragraph 3ක් එන්න ඕනේ. ඕනනම් introduction එකක් දැම්මත් කමක් නැහැ. ඉතින් මේකත් ඔයාලා ලියලා හුරු වෙන්න. එහෙනම් හරි. එහෙනම් දැන් අපි අවසාන අදිරියට අවිල්ලා තින් දැන් අපි කතා කරන්න ඕනේ reading සහ listening කියන part දෙක. ඊට කලින් මම කියන්නම් මේ විදියට real exam එකට ආපු අලුත්ම question එක දිගට ඔයාගේ exam එක එනකම්ම ඔයාට study කරන ගමන් ඒවට උත්තර ලියන ගමන් ඊළඟට ඒ උත්තර නිවැරදි කියලා අපි හරහා check කරගන්න ගමන් ඔයාට හරි විදියට වැටික් කරලා exam එක පළවෙනි පාරම කොට යන්න අවශ්‍ය නම් ඔන්න ඉස්සරෝ miles කරන students ට අවස්ථාවක් තියෙනවා. ඒ තමයි මැයි මාසේ 17 වෙනිදා අපේ 2 month course එක පටන් ගන්නවා IELTS වලට අදාළව.
ඔයාලට පුළුවන් අපිත් එක්ක join වෙන්න. individually assess correct කරනවා. ඒක තමයි speaking trainings වෙන වෙනම යනවා students ලා වෙන වෙනම අරගෙන recent past question කරන්න කියලා මම කිව්වා. ඉතින් ගොඩක් options අනිත් courses වල නැතිව අපි දෙනවා. ඉතින් ඔයාලට පුළුවන් අපිත් එක්ක සම්බන්ධ වෙන්න. ඔයාලට තියෙන්නේ අපේ WhatsApp number එකට WhatsApp message එකක් දාන්න පුළුවන්. WhatsApp number එක මෙතන දාලා තියයි දැන්. හරි. reading part එකට ගිහින් students මේ දවස්වල reading වල මොනවද උනේ? reading සහ listening කියන papers දෙක ගත්තාම ඇත්තටම මම දැකපු දෙයක් තමයි සාපේක්ෂ ස්ටුඩන්ට්ස් ලගේ රීඩින් සහ ලිසනින් වල ලකුණු ප්‍රමාණය ටිකක් මදි. අනිත් ඒවාට වඩා චුට්ටක්. ඒ කියන්නේ ෆේල් වුණා කියන එක නෙවෙයි. අවශ්‍ය බෑන්ඩ් එක ගත්තේ නැහැ කියන එක නෙවෙයි. බට් වෙන්නට වඩා පොඩ්ඩක් අඩු ගතියක් තියෙනවා. මම නිකන් ලිසනින් එක සමහරවිට ලේසිනේ. ලිසනින් එක මේ පාර පොඩ්ඩක් ටිකක් අමාරුයි වගේ තමයි මට පේන්නේ. හැබැයි ළමයි නම් එහෙම කිව්වේ නැහැ. ළමයි ලේසි කියලා කියනවා. බට් රිසල්ට් එනකොට අවශ්‍ය ප්‍රමාණයට තිබුණ නැහැ සමහර අයට. අපි කතා කරමු රීඩින් පේපර් එක. රීඩින් පේපර් එක ඇකඩමික් ජර්නල් දුකටම දාලා මම කියන්නේ වැඩිපුරම මේ දවස්වල ආව මල්ටිපල් choice questions සහ fill in the blank questions. මෙතන මේ fill in the blank questions කිව්වම note completion වෙන්න පුළුවන්. table completion නම් ගොඩක් ආව නැහැ. ගොඩක්ම note completion තමයි ඇවිල්ලා තිබුණ examination එකට. ඊට අමතරව summary completion එක ආවා. true false not given question හැම paper එකකම වගේ තිබුණා. සමහර ඒ වගේ yes no not given එකක් තිබුණා. ඊළඟට ගත්තොත් අපි අමාරු question අර B type question ගත්තාම academic students ට නිතරම list of heading කියන question එක මේ දවස් ටිකේ ඇවිල්ලා තිබුණා. ඒ වගේම matching question එක ඇවිල්ලා තිබුණා. general students ට වැඩි වශයෙන්ම ඇවිල්ලා තිබුණේ which paragraph contains the following information කියන question type එක. ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ time එක ගැන සැලකිලිමත් වෙන්න. අඩු බෑන්ඩ් ස්කෝර් ගන්න කට්ටිය තමුන්ට ඕන බෑන්ඩ් ස්කෝර් එක අඳුනගෙන මුළු පැයක් පුරාවටම ඔක්කොම පේපර් එක කරන්නේ නැතුව ඒ අවශ්‍ය ප්‍රමාණය ගන්න සැලකිලිමත් වුණා නම් තමුන්ට ඕන බෑන්ඩ් ස්කෝර් එක ගන්න පුළුවන්. listening part එකට ගියොත් students listening වල නම් ලොකුවට කිව්වේ නැහැ මේ දවස් ටිකේ අර 1.25 speed එකකින් ආවා කියලා අපේ students ලා. හැබැයි මම හැම වෙලේම ඔයාලට කියන්නේ 1.25 speed එකකින් practice කරන්න කියලා. එතනදී ගොඩක් students ලාට ඇවිල්ලා තිබුණා වැඩිපුරම ඇවිල්ලා තිබුණා MCQ question, multiple choice question ගොඩක් ආවා. ඊළඟට fill ups අපි කියන හිස් තැන් පිරවීම වල ඒකෙත් note completion තමයි ඇවිල්ලා තිබුණේ. ගොඩක් වෙලාවට one word only ඇවිල්ලා තිබුණ examination එක no more than two words කියන එකත් සමහර අවස්ථාවල ඇවිල්ලා තිබුණා. sentence completion questions matching question එකත් ඇවිල්ලා තිබුණා. question කීප එක විතරක් map එක ඇවිල්ලා තිබුණා. ඉතින් ওই ටික තමයි අද දවස් අපි කතා කරන්නේ. මම හිතනවා ඇත්තටම මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න කියලා. ඇත්තටම වීඩියෝ ගොඩක් වැදගත් වුණා නම් ඒකත් comment section එකේ comment එකක් විදිහට දාන්න. තාම subscribe කරලා subscribe කරන්න. මොකද අපි හැම සතියෙම වීඩියෝ දෙකක් හෝ තුනක් IELTS වලට වැදගත් ඉතාම වැදගත් lessons අපි දානවා. IELTS කරන වගේ යාළුවට වගේ relation එකත් අපේ මේ වීඩියෝ එක share කරන්න. එයාටත් දැනගන්න පුළුවන් ළඟදී exam එකට ආපු question මොනවද කියලා. එහෙනම් have a great day.